සුබ දවසක් කියලා පිළිගන්නවා සියලු දෙනාටම. සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා මගේ AC Rocks Creation YouTube channel එක වෙත. ඉතින් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා ළඟම තියෙන notification bell icon එක click කරන්න. එතකොට ඔයගලන්ට notifications එතකොට මම අලුතින් දාන videos ඔක්කොම බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. අපි වැඩි කතා නැතුව අපි ඊළඟ මම අද කතා කරන්න යන මාතෘකාවට යනවා. channel එකේ කොහොමද මේ YouTube එකේ banner එකක් සහ logo එක තමන්ටම ආවේනික logo එකක් හදාගන්න කොහොමද කියලා ඉතින් මම step by step කියලා දෙන්න. මේක බලන්න වීඩියෝ එක යවන්න එපා. මේක ඕන කරන points වගේක් තියෙනවා. ඒකින්ද ඔයගලන්ට ලේසියෙන්ම ඉක්මනින්ම හදාගන්න පුළුවන් විදියක් මම කියලා දෙන්න කොහොමද කරන්න කියලා. හොඳයි ඉතින් මම YouTube එකට අපි ගිහිල්ලා ඉතින්ම අපේ මෙන්න මෙතන දකුණු පැත්තේ icon එක තියෙනවා. ඒක තමන්ගේ logo එක හරි තමන්ගේ නම හරි තියෙනවා. ඒකට ඒක click කරන්න. click කරලා ඉවරලා YouTube studio එකට යන්න ඉස්සෙල්ලම ඊට පස්සේ මෙන්න මේ වගේ dashboard එකක් එනවා. මෙන්න මේකේ interface එකේ මෙන්න මෙතන වම් අත පැත්තේ තියෙනවා icons වගේ. ඒකේ තියෙනවා මේ customization කියලා වෙනම tab එකක් තියෙනවා. ඒක open කරන්න. ඒක open කරාම එනවා channel customization කියලා වෙනම interface එකක්. මේකේ තමයි අපේ කොහොමද YouTube channel එකේ interface එක කොහොමද හදන්න කියලා තියෙන්නේ. right මේකේ ඊළඟ ටැබ් එක තමයි මෙතන මේ basic info branding ඒ තුනම තියෙනවා. ඉතින් basic info එකේ මම YouTube channel එකේ නම අපි නම දාගන්න පුළුවන් ඒ තමන්ට කැමති විදිහකට. ඔයාගේ creative name එකක් දාගන්න එක තමයි වඩාත් වැදගත් වෙන්නේ. විශේෂයෙන්ම දැන් මම සමහරකට ඔයා කරනවා නම් YouTube channel එකක් cooking පැත්තේ හරි එතකොට tech info හරි මොකක් හරි තමන් කරන subject එක අනුව මේ නම යොදා ගන්න. ඊට පස්සේ ඒක එතනින් දාගත්තට පස්සේ අපි දැන් ඊට පස්සේ යනවා මේකේ කොහොමද logo එකක් design කරන්න කියලා. එතකොට මේ profile picture එක මේක important දේ මේක තමයි මේ මොකද හේතුව කවුරු හරි profile එකට අපි ගියොත් එහෙම මේක අපේ ඉස්සෙල්ලාම බලන්නේ profile picture එක. තමයි ෆොටෝ පෙරෙන්නේ. ඉතින් මේක හරියට හදාගන්න තමයි අපි දැන් යන්නේ. ඊට පස්සේ තියෙනවා banner image එක මේ banner image එක කියන්නේ profile picture එක අමතරව උඩින් යන මෙන්න මේ side එකෙන් තියෙන මෙන්න මේ banner එක විතරම පෙන්නනවා. ඉතින් මේ දෙක තමයි අපි හදාගන්නේ. ඊට පස්සේ video watermark එක ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ වීඩියෝ එක අප්ලෝඩ් කරාට පස්සේ ඒක ඔටෝ ඔයාගේ දකුණු පැත්තේ යටින් හරි ඒ ස්ථානවලින් ඔයාගේ උඩින් හදාගත්ත logo එක මේක මෙතන පේන්න තමයි අපි දාන්න ඕනේ. මොකද හේතුව මේ ඒ ඔයාගේ මේ YouTube channel එකේ ආවේනිකත්වය පෙන්වන්න ඒක හදාගන්න එක. right ඊට පස්සේ අපි වැඩි කතා බහ නැතුව මේ දැන් අපි picture එක profile picture එක හදන්න ඕනේ. එතකොට මේ profile picture එක අනිවාර්යයෙන් මේගොල්ලන් මේ කියලා තියෙනවා recommend කරනවා user picture it's recommend to use a picture that is at least 98 pixels වලින් තමයි එන්න ඕනේ. ඊට අඩුම එන්න ඕනේ. ඒතර මෙගාබයිට් 4කට අඩු වෙන්න ඕනේ. ඒතර PNG ෆයිල් එකක් හරි GIF ෆයිල් එකක් හරි JPG ෆයිල් එකක් හරි මේක පුළුවන් මේක කරන්න. මේගොල්ලන්ගේ මේ දීලා තියෙන මේකට අනුව. ඉතින් අපි change මේ අපි ගාව දැන් පින්තූරයක් හදන්න නැති හින්දා අපි පින්තූරයක් හදමු. එතකොට ලේසියෙන්ම අපි හැමෝම බලන්නේ ලේසියෙන්මටම මේ YouTube channel එකේ අපේ profile picture එකක් හදන විදිය දැන් අත්නම් Photoshop එහෙම ගොඩක් අඩු පාවිච්චි කරනවා. Photoshop Corel Draw එහෙම ඉතින් ඒ වගේ දේවල් වල report පාවිච්චි කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මම යනවා මගේ Canva site එකට. Canva එකෙන් තමයි මම දැන් මේ logo එක design කරන්නේ. Canva එක හදාගන්න විදිය ඔයගලන්ට කියලා දෙන්න ඕන නම් පොඩි comment එකක් දාන්න. මම ආයේ කොහොමද කරන්න කියලා මුලින් ඉඳලා කියලා දෙන්න. ඊට මම මගේ logo එක හදාගන්න යන්නේ. දැන් මම මෙතන dashboard එකේ තියෙන මෙන්න මේ Canva logo website එකට ආවට පස්සේ dashboard එකේ මෙතන search bar එක පේනවා. මම මේකේ ඇත්තටම type කරනවා YouTube logo කියලා. right YouTube logo කියලා අපි search කරලා පස්සේ මෙන්න මේ වගේ templates ටිකක් එනවා අපේ Canva interface එකේ. එතකොට මේකේ තියෙනවා 166724 තියෙනවා templates ම. ඉතින් percent නැහැ කැමති එකක් ගන්න පුළුවන්. මේකේ ඇත්තටම තියෙනවා මේ template වල අර YouTube එකේ කිව්වේ මේ resolution වලටයි ගන්න අදාළව තමයි මේ ඔක්කොම templates ඉන්නේ. අයි හදන්න දෙයක් නැහැ. මේකෙම තමයි ගන්න තියෙන්නේ. ඒ ඉතින් එච්චර ලොකු issue එකක් නැහැ. එතකොට මේකේ තියෙන එක templates. එතකොට තමන්ට කැමති තමන්ගේ subject එක තමන් YouTube channel එකේ මොකක්ද කරන්න කියන එක තමන් ඔලුවට දාගෙන
මේ කැමති ටෙම්ප්ලේට් එක තෝරගන්න පුළුවන්. right. දැන් උදාහරණයක් වශයෙන් කුකරි channel එකක් කරන එක්කෙනෙක් ඇත්තටම මෙන්න මේ වගේ මේ ටෙම්ප්ලේට් එක භාවිත කරන්න බෑ මේ මාෆියා කියන ඉතින් ඒක එතකොට යාගේ ඉන්න ඕනේ මොකක් හරි එන්න ඕනේ මේ කැම සම්බන්ධව එන මොකක් හරි මේ වගේ අයිකන් එකක් තමයි එන්න ඕනේ. එතකොට දැන් අපි සරලව ගමු මේ channel එකේ අපි පල්ලෙහාට යනකොට පේනවා අපිට මෙන්න මේ වගේ මෙන්න මේ hot and spicy මෙන්න මේ වගේ එකක් ඒ වගේ අයිකන් එකක් තමයි ගන්න ඕනේ. ඒකට ඒ තමන් කරන channel එකේ හැටියට තමයි තමන්ගේ logo එක design කරන්න ඕනේ. ඉතින් මම හිතනවා මම පැහැදිලිව කියලා දුන්නා කියලා ඒක. එතකොට දැන් මම channel එකට දැන් මම මෙන්න මේ වගේ burger එකක් ඒ තමන්ගේ අදාළ channel එකේ හැටියට තමයි මේවා කරන්නේ. මෙන්න මේ වගේ අයිකන් එකක් එක. ඉතින් right මම දැන් මම ඔයගලන්ට පෙන්වන්න ඕනින්ද මම logo design කරන්න ඕනින්ද මම මෙන්න මේ උඩ තියෙන channel එකේ මම IT මොකක් හරි ඒ වගේ channel එකකින් ඉඳ වෙනම ටැබ් එකක් ඕපන් කරලා කරන එක තමයි වඩා සුදුසු. එතකොට මේ අයිකන් එක මම ගන්නවා මෙතනට. මට අවශ්‍ය ඒක මම හිතනවා ඒක හොඳයි කියලා. මේ පොඩක් මෙතන පොඩි ඇට්‍රැක්ටිව් බවක් ඒතර එනවා ඒක අහන්න. එතන මේකේ ඔපැසිටි එක පොඩ්ඩ අඩු කරලා ලස්සනට හදනවා මේ විදිහට. රයිට් මම හදලා ඉවරයි මගේ ප්‍රොෆයිල් පිච් එක. මම ඒක ඩවුන්ලෝඩ් කරනවා දැන්. JPG දැම්මා. PNG ෆයිල් එකෙන් දෙන්න JPG කරන්න JPG එක දාගන්න. එතකොට මෙතන පෙන්නනවා මේ මම all pages කියන එක දෙන්න එපා. එතකොට තමන්ගේ template එක තියෙන තැන විතරක් දෙන්න. page 1 එක විතරයි page 1 කියන එක තැන විතරයි මගේ template එක තියෙන්නේ. ඒක done කරන්න. එතකොට ඒක ඉවරයි. මේක download කරන්න. right download කරලා ඉවරයි. මේ තියෙන මගේ ටෙම්ප්ලේට් එක මේ ප්‍රොෆයිල් පිච් එක සරලයි හැදුවටක් ගාලා හරි ඊළඟට යමු අපි කොහොමද බැනර් එක ඩිසයින් කරන්න කියලා. හොඳයි ඊට පස්සේ අපි මේ ෆයිල් එක අපි මේ කරු ප්‍රොජෙක්ට් එක සේව් කරගන්න අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම සේව් කරගන්න. මොකද ටෙම්ප්ලේට් එකේ බැනර් එක හදනකොට මේ ලෝගෝ එකයි මෙන්න මේ ඉතුරු වෙලා තියෙන මේ effects මේ text templates ඔක්කොම ඕන වෙනවා අපට. ඉතින් මොකද බැනර් එකක් ප්‍රොෆයිල් පිච් එකක් හදන්න බැරි හින්දා මේ දෙක අනිවාර්යයෙන්ම අපි මතක තියාගන්න. අනිවාර්යයෙන් මේක සේව් කරගන්න. මෙන්න මේ ෆයිල් වලට ගිහිල්ලා මෙන්න මේ ප්‍රොජෙක්ට් එක සේව් කරගන්න. right ඊට පස්සේ අපි දැන් යනවා ආයි නැවත මෙතන home එකට. home එකට ගිය ගමන් ආයි එනවා ඉන්ටර්ෆේස් එක මේ විදිහට. එතකොට දැන් අපි ගන්නේ YouTube බැනර් එක හදන්න. එතකොට දැන් මම මෙතන මගේ මෙන්න මේ recent designs වල මෙන්න මෙතන මගේ template එක ඇවිල්ලා තියෙනවා icon එක. එතකොට මේක මම right click කරලා new tab එකකින් open කරගන්න අමතක කරන්න නැතුව. මොකද හේතුව මේකේ තියෙන icons ටික අපි ගන්න ඕනේ.
එතකොට දැන් ආයි මම මෙතන සර්ච් බාර් එකේ සර්ච් කරනවා YouTube banner කියන එක. මොකද banner එකයි logo එකයි templates දෙකක්. එතකොට ජාති දෙකක් ඉන්න අනිවාර්යෙන්ම ඒ සේව් කරලා අපි මේ වෙන ටැබ් එකකට අපි ඒක ඕපන් කරගන්න ඕනේ. මේකේ තියෙන icons ටික අපි එතන ගන්න. එතකොට right මම මගේ banner එක හදනවා. මම එතකොට දැන් ඒ අර මම හදපු logo මේ profile pic එකට similar එකක් තමයි මම බලන්නේ. right මම ගන්නවා මෙන්න මේ black yellow කියන මේ template එක. මේක free template එකක්. ප්‍රශ්නයක් නැහැ. ඕනලක් ගත්ත හැකි. මම මේ click කරනවා. මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා මේ template එකක් අපි ගත්ත ගමන් මේකට similar templates ගොඩක් එනවා. කැමති එකක් බලලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. මතක තියාගන්න paid license template තියෙන ඒවා ගන්න බෑ. ඉතින් free version තමයි අපි ගන්න ඕනේ. එතකොට මෙන්න මෙතන තියෙනවා customize this templates ඔයා දන්නවා ඒකද? එකක් click කරනවා. ඒ click කරපුවම අලුතෙන් වීඩියෝ එකක් open වෙනවා. මෙන්න මේ විදිහට open වෙනවා. හරි. එතකොට දකුණු පැත්තේ ටැබ් එකේ අපි තියෙනවා අපි හදපු template එකේ modification කරපු template එකක් තියෙනවා. මම අට පැත්තේ අපි හදනවා හදන්න බලාපොරොත්තු වෙන ඉන්න banner එකක් තියෙනවා. එතකොට දැන් මම මේ icons ඔක්කොම වෙනස් කරන්න ඕනේ. මොකද මගේ ඉන්නේ මේ monkey කියන කිනින්ද. ඉතින් අපි ඒක වෙනස් කරමු. එකම දේ තියෙන අපිට මේ ටික විතර වෙනස් කරන්න තියෙනවා. මම මගේ මගේ channel එකේ name එක මම Xerox gaming කියන එක එතනම තියෙනවා. එතකොට මම මේක දැන් කරන්නේ මේකේ තියෙන icons ඔක්කොම අයින් කරගන්න ඕනේ. මොකද මේ වෙන එකක් තියෙන හින්දා මේන් icon එක ඉස්සලම අයින් කරගන්නවා. ඊට පස්සේ මෙතන අපි add page එකක් open කරලා අපි ඔයාලට මතකයි මම මේ username අපේ Canva එකේම auto save වෙලා තියෙනවා කවදා හරි. මම ගන්නවා මගේ මේ තින් template එක ඉවරයි එකක් හදලා. අපි දැන් බලමු මේ දෙක කොහොමද අපි අපේ YouTube channel එකට add කරගන්න කියලා. right මගේ වීඩියෝ එකේ අන්තිම series එකට වගේ වෙලා තින් දැන් මම හදාගත්ත templates දෙකම මේ upload කරන්න යන්නේ. ඒගොල්ලන් දන්නවා මගේ customization tab එකට ගියා branding වලට ගියා. මෙතන මම ලෑස්ති කරලා ගන්න YouTube channel එකේ profile pic එක upload කරගන්න. ඉතින් මම ඉස්සෙල්ලා හැදුවා ඒක ඔයා දැක්කා ඒක. මෙන්න මේ විදිහට තමයි මගේ මෙන්න මේ රවුම ඇතුලේ තියෙන එක තමයි අපි profile pic එකට ගන්නට ඒගොල්ලන් insert වෙන්නේ. ඒක done කරනවා. ඊට පස්සේ upload කරලා banner එක upload කරනවා. banner එකත් අපි හැදුවා දැක්කා. එතකොට මේ banner එක මෙන්න මේ විදිහට එන්නේ. එතකොට මේක පෙන්වන්නේ ඩෙස්ක්ටොප් එකකදී මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ කියලා. TV වගේ TV mode එකේ බලනවා නම් මෙන්න මේ විදිහට සම්පූර්ණ full screen එකකින් පේනවා කියලා තමයි ඒගොල්ලෝ පෙන්වන්නේ. එහෙම ප්‍රශ්නයක් නැහැ. auto upload කරන්න තියෙන්නේ එච්චරයි. ඒකත් ඉවරයි. ඊට පස්සේ video watermark එකට අපි දාන්න ඕනේ. අපි
මම නම් රෙකමන්ඩ් කරන්නේ අපේ ප්‍රොෆයිල් පිච් එකේ තියෙන එකම මේක අප්ලෝඩ් කරන්න කියලා. එතකොට මේකේ තියෙනවා මේ සිලෙක්ටඩ් කැටගරි තුනක් තියෙනවා. මේ සාමාන්‍යයෙන් ඔයාගේ වීඩියෝ කරනකොට ඉවර වෙන්න ලං වෙනකොට පෙන්වන්න විදියත් පෙන්වන එකයි මෙන්න මේක පටන් ගන්න විදිය පටන් ගන්න තප්පර 5කදී පෙන්වන්න ඕන 5න් 5ට වගේ පෙන්වන්න ඕන විදියයි මුළු සම්පූර්ණ වීඩියෝ එක යන අතරතුර ඔයාගේ වීඩියෝ එක මෙන්න මේ අයිකන් එක පෙන්වන්න ඕන විදිය තමයි මේ තුنين පෙන්වන්නේ. ඉතින් අපි ඒක දානවා මම එන්ටයි වීඩියෝ කියන මුළු සම්පූර්ණ වීඩියෝ එකම දානවා. ඉතින් ඔය තුන මම ඉවර කරා. ඉතින් දැන් මම මගේ තුනම පබ්ලිෂ් කරන්න යන්නේ. Thank you very much.